දැන් හැම ගෙදරකම දරුවෙක් හිටපුවාම ඒ දරුවට බලාපොරොත්තුවක් තියෙනවා. තමන් වැඩි වියට පත් වුණාම තමන්ගේ දෙමව්පියන්ගේ ගේ තමන්ට හිමි වෙයි කියලා. තමන්ට ගෙයක් තියෙනවා කියලා හැඟීමක්. හැබැයි පරිවාසයේ ඉන්න දරුවන්ට තමන්ට නිවාසයක් තියෙනවා කියලා හැඟීමක්වත් නෑ. කලින් තිබුණා අවුරුදු 18 පිරෙනකොට යන්න ඕන කියලා. අපි ඒක අයවැය ලේඛනය වෙනස් කරා නේද? 18න් පස්සේ වුණත් ඒවට අහුවරණක් නැත්තම් ඒ ළමයි තියාගන්න කියලා 21 දක්වා. 21කින් එළියට යනකොට හරි ඒගොල්ලන්ට අපි නිවාසයක් ලබා දෙන්න උත්සාහයක් දරන්න ඕන. දැන් අපි මේ අවුරුද්දේ ඒකට රුපියල් කෝටි 200ක් වෙන් කරා. මිලියන 2000ක් වෙන් කරලා තියෙන්නේ කිව්වා ඒ දරුවන්ට දෙන්න. අපි සල්ලි වෙන් කරලා තියෙනවා. ඒ ප්‍රශ්නෙට මුහුණ දෙන දරුවෝ ඉන්නවා. භාණ්ඩාගාරයෙන් සල්ලි වෙන් කරලා තියෙනවා. හැබැයි ඒ දරුවන්ට ගේ හදලා දෙන්න අපේ යාන්ත්‍රණය අසමත් වෙලා. අපේ යාන්ත්‍රණය තියෙන දෙන්න. මොනවා හරි චක්‍ර ලේඛන හරි පරිවාස ළමා දෙපාර්තමේන්තුව හරි නිවාස අධිකාරිය හරි අපි අත තියෙන ආයතන විසින් සිද්ධ වෙලා තියෙන දේ තමයි. අවසාන වශයෙන් අයවැය ලේඛනෙ මිලියන 2000ක් වෙන් කරලා තිබුණත් නේද දරුවන්ට ඒ ප්‍රතිලාභ ගිහිල්ලා නෑ. ඒ නිසා මිස් බලන්න ඉක්මනින් පුළුවන් තරම් මේ පළාතෙන් හොයලා දෙන්න. මොකද සල්ලි තියෙනවා ඒකයි. අර මේ අවුරුද්දෙන් ඊට පස්සේ අපිට මේ ලබන අවුරුද්දෙත් අපි සල්ලි දැම්ම කියලා. හැබැයි මේ අවුරුද්දේ මේ මිලියන 2000න් අපිට ගෙවල් 1000ක් වෙන් කරලා දෙන්න පුළුවන්. ලබන අවුරුද්දට අලුත් ගෙවල් 1000කට යනවා. එහෙම නැත්නම් වෙන දේ තමයි ලබන අවුරුද්දේ ආයේ මිලියන 2000ක් දානවා. මේ අවුරුද්දෙම හදන්න තිබුණු ගෙවල් වලට සල්ලි දාන්න.